Welcome to My Phonics World. My Phonics World YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න පොඩිත්තු සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් දුවේ පුතේ අපි අදත් අලුත් lesson එකක් ඉගෙන ගමු. Today we are going to learn about my body. Okay? What is this? Hair. Hair. Head. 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 Shoulder. Shoulder. Next one. Neck, neck, fingers, fingers, hand, hand, eye, eye, ear, ear, nose, nose, mouth, mouth, elbow, knee, knee, leg, leg. Next one, toe. Very good. අපි දැන් බලමු අපේ මේ ශරීරයේ තියෙන කොටස් කොහොමද අපි සෙන්ටෙන්ස් එකක් භාවිතා කරලා අපි හඳුන්වා දෙන්නේ කියලා. අපි බලමු ඉස්සෙල්ලාම සිංගියුලර් පාට් එක. එකක් තියෙනකොට කොහොමද අපි හඳුන්වා දෙන්නේ කියලා. What is this? This is my head. This is my head. Next one. This is my nose. This is my nose. This one. This is my mouth. This is my mouth. Next one. This is my chin. This is my chin. මෙන්න මේ වගේ දරුවනේ ඔයාලට පුළුවන් සිංගියුලර් පාට් එකක්. එකක් තියෙනකොට this is කියන සෙන්ටෙන්ස් පැටර්න් එක යූස් කරලා කොටස හඳුන්වා දෙන්න. අපි බලමු ප්ලූරල් වලදී කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. ඔන්න ඇස් දෙකක් තියෙනවා. මේ තියෙන්නේ මගේ ඇස්. කොහොමද කියන්නේ දරුවනේ? These are my eyes. These are my eyes. Next one. These are my ears. These are my ears. Next one. These are my fingers. These are my fingers. These are my hands. These are my hands. Next one. These are my legs. මෙන්න මේ වගේ plural. එහෙමත් නැත්නම් ගොඩක් බහුවචන හඳුන්වද්දි අපිට මෙන්න මේ සෙන්ටෙන්ස් පැටර්න් එක යූස් කරන්න පුළුවන්. These are. Singular එක නම් අපි පාවිච්චි කරේ this is. ගොඩක් එක්ක අපි කියනවා these are. මෙන්න මේ වගේ ඔයාලටත් පුළුවන් ඕනෑම ඔබ්ජෙක්ට් එකක් සිංගියුලර් ඇන්ඩ් ප්ලූරල් විදිහට වෙනස් වෙනකොට මේ සෙන්ටෙන්ස් පැටර්න් එක දාලා අපිට කියන්න පුළුවන්. This is my nose. These are my eyes. අන්න ඒ වගේ. හරි. එහෙනම් මේ වගේම තවත් ලෙසන් එකකින් මං ඉක්මනින්ම ඔයාලව මුණ ගැහෙන්න එන්නම්. Thank you. Bye bye.